Hi everyone, welcome back to my channel. අද මම හිතුවා සිංහලෙන් ඔයගලන්ට DIY face mask එකක් කරන විදිය කියලා දෙන්න. මේකේ English එක මම මගේ Instagram එකේ upload කරලා තියෙනවා. ඔයගලන්ට තව face masks ගෙදර කරගන්න පුළුවන් ඒවා මගේ Instagram එකෙන් බලන්න පුළුවන්. මේක Karapincha වලින් කරන face mask එකක්. ඉතින් ඉස්සෙල්ලා ඕන වෙන්නේ Karapincha කුඩු කරලා powder කරලා ඕනේ turmeric ඕනේ කහ සහ rose water. මේ තුනම ලේසියෙන් ලංකාවේ හොයාගන්න පුළුවන්. ඔක්කොම instructions details මම description එකේ දාන්නම්. ඒක බලන්න. මේ විදිහට mix කරලා මූණට apply කරනවා. ඊට පස්සේ විනාඩි 30ක් විතර තියලා ඒක dry වෙන්න තියලා gently scrub කරලා හොදන්න පුළුවන්. දැන් මේක curry leaves turmeric කියන්නේ මූණට සහ කොන්දේට ගොඩක්ම හොඳ ingredients දෙකක්. turmeric හැමෝම දන්නවා ඒක antibacterial properties තියෙනවා. curry leaves Karapincha වල vitamins A, C තියෙනවා, antioxidants තියෙනවා. It's also anti-inflammatory. ඒ කියන්නේ acne වලට හොඳයි, නැත්නම් acne prone skin වලට හොඳයි. ඉතින් මේ mask එක ගොඩක්ම හොඳයි ඔයගලන්ට pimples වගේ තියෙනවා නම් sensitive skin වලටත් මේක හොඳයි. Instant results ගන්න පුළුවන් මේකේ. Instantly මූණ glow වෙනවා. මේක සතියට එකපාරක් දෙපාරක් වගේ කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ DIY mask එක try කරලා බලන්න. comment කරලා පළයක් කියන්න තව මොන වගේ videos බලන්න කැමති කියලා. And also be sure to subscribe to my channel.